හලෝ ඉතින් කට්ටිය ඔයාලා මේ එකතු වෙන ලකා බ්ලොග් channel එකකින් ඔයාලා වීඩියෝක් එක. හරි ඉතින් guys මම ඔන්න part 1 විදිහට ගෙනාවා මගේ රොකට් සරුංගලේ හදන විදිහ. ඉතින් ගිය එක බැලුවේ නැත්නම් දැම්ම මෙන්න මේ කාඩ් එකෙන් ගිහලා ඔයාලා බලන්න පුළුවන්. හරි ඉතින් කට්ටිය අද මම ගේන්නේ අපේ රොකට් සරුංගලේ හලවන විදිහ. ඉතින් මම ඔයාලට සරුංගලේ පොඩ්ඩක් පෙන්නන්නම් විනාඩියක් ඉන්න. A few moments later. ටටනා ඉතින් මෙන්න තියෙනවා අපේ රොකට් සරුංගල අලවලදී. පේන ඇති ඔයාලා ලස්සනට සරුංගලේ අලවල තියෙනවා. ඉතින් පට්ට ගේමක් දුන්නා යවා ගන්නත් වෙන අමාරුයි. තනියෙන් යවුවේ ඒක නිසා හරි ඉතින් guys මේ විදිහට ලස්සනට අලවල ලස්සනට උඩ යන්නේ කොහොමද කියලා බලමු. ඉතින් අපි ඉක්මනට වීඩියෝ එකට යමු. වීඩියෝ නාලෙන් කියනවා මගේ channel එකට තාම අලුත් වෙනවා. මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් like කරන්න. හරි ඉතින් guys එන්න අපි යමු වීඩියෝ එකට. let's go. හරි ඉතින් guys ඔන්න එන අපි සරුංගලේ අලවන්න තමයි යන්නේ. ඉතින් මට මේකට අවශ්‍ය වෙන සවුගල තමයි පොළ පාට තෙල් සවුගල අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ වගේ බොක්මාලි පාට ගෙනාවා. කහ පාට, රතු පාට, පොළ පාට, සුදු පාට නාගේ පාට පහක් ගෙනාවා. ඉතින් මේ පාට පහ අවශ්‍ය වෙනවා අපිට. ඉතින් මේ වගේ අනිවාර්යයෙන්ම ගම් එකක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම සරුංගල අලවන්න මේ වගේ කන්න දෙයක් තියෙන්න ඕනේ. ඉතින් මම අද ගෙනාවා බෝල බයිට්. බෝල් වයිට් කපා තමයි සරුංගලේ අලවන්නදී. හරි එහෙනම් guys අපි නම් වැඩේට බහිමු. ඉතින් මම මුලින්ම මේ වගේ පෙති ටික අලව ගන්නවා. ඉතින් මම ඔයාලා බලන් ඉන්න මම පෙන්නනවා. මෙන්න මේ කොටස තමයි කොළ පාට අලවන්නේ. ඊට පස්සේ මේ කෑල්ල රතු අලවනවා. මේ කෑල්ල තමයි පහ අලවන්නේ. ඔන්න ඉතින් guys එක පෙත්තක් අලවගෙන ඉවරයි. ඉතින් මේ විදිහට අපි කටු තුනම අලව ගන්න ඕනේ. අන්ටාස් දාලා අලවලා පෙන්නන්න. හරි ඉතින් guys ඔන්න ඉතින් පේනවා පෙති තුනම එක විදිහට අලවගෙන තියෙනවා. ඉතින් මේ ඉස්සරහා පැත්තට ගාල්ට මේ වගේ අලව ගන්න ඕන ලස්සනට. ඒකට කොට ගාමු ඉවත අලවල කැලලින් අලවනවා. ඉතින් මේ විදිහට පෙති තුනම අලවගත්තා ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් මේ කොටු දෙක අලව ගන්න. ඒකත් අපි ඉක්මනටම අලවනවා.
ඉතින් මේ කෑල්ල සද්ද එයි කියලා මම දැම්මේ. උනාට එහෙම දෙයක් නම් උන්නේ නැහැ. උනාට ඔයාලත් මේක දාගන්න. සේරුව දාන හැටිත් ඔයාලා හරියටම බලා ගන්න. මම ඒකත් පෙන්නන්නම්. හරි ඉතින් guys ඔන්න වෙලට ආවා. ඉතින් සරුංගලේ ආවා ගන්න තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු මේවල මොකද වෙන්නේ කියලා. Yeah. Please tell me that I can't, that I won't, that I fail, that I'll never make it out, yeah. Please tell me all the bad, never good, fill my head full of every single doubt, yeah. Please say any negative thoughts, I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong, I won't stop to the top, so you better back off and get lost. I'ma stay loud, stay proud, never running out, never heading south. I'll be spreading out, call it word of mouth, can't put me down, I'll be getting loud. You can have it douse, not what I'm about, have your cloud, it be raining now. I keep making sound, go another round, I'm legend bound, can't stop me now. You don't wanna fuck with me, a slow. Tatay. Yes. Ah. අල්ලගන්න. අනේ නේ. මාව ඊවත් එහෙම. අනන පාත්‍ර. පාත්‍ර. හරි. අතරේ අපේ. හරි. අයියෝ. දැන් ඉවරයි. ඔහොම බාන්න තමයි තියෙන්නේ. සරුංගලේ අවරනවට පස්සේ ඉතින් ඔන්න වෙලා තියෙන්නේ. ඉතින් ඉරලා තියෙන්නේ සෙලෝ ටේප් එහෙම ගාලා මම ආයෙ ලෙව්වා. පේනවනේ ඉරලා තියෙන විදිය. හරි ඉතින් guys එනවා ඔන්න ඉතින් අපේ සරුංගලේ සුපිරියට උඩ ගියා. ඉතින් ඔයාලා දකින්න ඇති වීඩියෝ එක. ඉතින් පොඩ්ඩක් දෙපැත්ත කවර ඒක ගණන් ගන්න එපා. සාමාන්‍යයෙන් හුලම් තදනකොට දෙපැත්ත කනවා. මෙන්න මේ හිමේක හින්දා තමයි හේතුව. ඉතින් අපේ දෙවෙනි ක්‍රමයේ රොකට් සරුංගල අනිවාර්යයෙන්ම සුපිරියටම සාර්ථකයි. ඉතින් ඔයාලා දකින්න ඇති. ඉතින් වෙලේ මට නාලා මේ පේනවනේ. ඉවරයි ඉතින්. හලිතම් එහෙමත්. හරි ඉතින් guys එහෙනම් කොහොම හරි ඔයාලත් මේ සරුංගලේ හදන්න. ඉතින් මටත් ෆොටෝස් එවන්න. එහෙනම් ඉතින් මේ වීඩියෝ හොඳ අනිවාර්යයෙන්ම like කරන්න. මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ යාළුවන්ට පුළුවන් තරම් share කරන්න. තව ඉස්සරහට මේ වගේ වැඩ තව ගොඩක් වෙනවා. ඉතින් guys එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඊළඟට හම්බෙමු. ස්තුතියි.